आज भोवान रतवटा लोवटा तुरतुर दकिन एक्वन अदत स्वाधीन रूपवाहिनी दहवाल दुलहा प्रधान प्रवृत्ति विकाशे समकिन मुलिम दकिमु सिरस्थल රටට වැඩදායක පුද්ගලයන් තෝරාපත් කර ගැනීමට ජනතාව දැනුවත් අගමැති කියයි. රී හැපුණු පුද්ගලයා මරුට කුසල් මෙන්ඩිස් අධිකරණයට අංගොඩ ලොක්කාගේ ගෝලයා බත්තර මුල්ලේ බන්ටි අත්අඩංගුවට මහවිරු සැමරු එම්කේ සිවාජිලිංගම් පොලිස් දැලේ ජපානයේ කිවුෂු දූපතේ ගම්මතුරෙන් 15ක් මරුට देशीय प्रवृत्ति अग्रमात्य महिंद राजपक्ष महतागे देशपालन दिव्येट वसर पन्हक संपूर्ण वीम निमित्तेन मुल्किरिगल रजमहाविहारे अभिनमेन स्थापने कनलाद समाधि बुद्ध प्रतिमाव इये निरावरने कला ए अग्रमात्यवर्यागे प्रधानत्वेन किलोग्राम तुंदहस पांसियाग बारती मेम शैलमय बुद्ध प्रतिमाव अडि अटक पमन उसेन युक्ताई प्रतिमा वहांसे ग्वान हमुदावट आयात एम्माई दाहत हेलिकोप्टर याने मंगिनुई कंदु मुदुनेट वेडम करवनु लबुए बुद्ध प्रतिमा वहांसे निरावरणेन पासु आगमिक वतावत्वलटद अग्रामात्य महिंद राजपक्ष महता एकुणा मुल्किरिगल राजमहा विहारे पूजा भूमियाक लेस प्रकाशयट पत्करीमे सन्नस अग्रमात्यवर्या मातर वेल्लबड पत्तु ऐतुलु हंबन्तोट दिसावे प्रधान संघनायक पूज्य बेलिगल्ले सरणपाल नायक स्वामीन वहन्से वेत पिलिगेन्वुवा पशु मुल्किरिगल राजमहा विहारे नील वेब्बडविय विरुद्ध केरुणे अमात्य चमल राजपक्ष महता सह हिटपु पार्लिमेंतु मंत्री नामल राजपक्ष महता तेन कोरोना व्यसने हेतुवेन वसा दमनु पासल नेबत आरंभ किरीमे फलमु अदियर हेट क्रियात्मक बनवा मेवन विटात सीलु पासल सौख्य आरक्षित बबट तहवर कुर एति बब अध्यापन अमात्यांशे पासल कटितु पिलिमद अतिरेक लेखम आर एम एम रत्नायक महता पावसनवा कोरोना वायरस से प्रतिक्रिया मत पशुओं वर्षा दबंग लंद पासल हेतु दिने विरुद्ध जीती मट निमित्त है नए वन कोटा सीलुमा पासल वाला अपनी अध्ययन कर ला दलवा अध्यापन माध्यम से दी था यही भी अपने दान करने लगे थे माय सीलु पासल सौख्य आरक्षित विस्तार ने अकेले सर सकास कर ला दिनों के निकल आवृत कर जाता ये अनुआ हेतु दिने दी दहातुन से ये कोला से निशा पास से नी होला अंतिम काम रा आरंभ के लिए मत आशे अतेत संविधान कर ला दिया ये तो कटन करना ये भी अपनी बलापुरुष के नवा दिमापियांगी मिली मक करना आप ये अदालत से इन वाले दरवान पास से लेते योग कराने के ना दरवान भी मिली मक करना ओबर सौख्य आरक्षित क्रम अनुगमन के लिए मत आवश्यक ना सौख्य डिपार्टमेंट ने निगुत कर दी बिना उपदेश संग्रह परिहार ने कर ला विद्वान पति वरुण मिशन सकास कोटे ऐसी आरक्षित क्रम में दिन अनुगमन करने पास लतुलती में दी पासले काटित करना वस्तावल भी सापांति कामर वाला सिद्धना वस्तावल भी के वगे में पासले में बहर या ना वस्तावे दी तो बस ये लोग ना गेम में सौख्य आरक्षित क्रम अनुगमन करने साथ इला सिद्धना ईये पेरवरु हाये सिट अद पेरवरु पहादक्वा काले तुल पोलीसिय सिदुकल विशेष वेटलिंबलदी मद्राव्य सह सकरुवन रसक अतनकुट गेनीमट हेकिबुना बस्नाहिर पलात बहर ज्येष्ठ नियोज्य पोलीसपति देशपांदु तेन्नकोन महतागे उपदेस मतई मेम वेटलिम सिदुकेरुने वेटलिम वलदी हेरोइन ग्राम 116 मिलीग्राम 310ක් සහ සැකකරුවන් 156 දෙනෙකු අත්අඩංගුවට ගැනීමට පොලිසියට හැකි වුණා. ගංජා කිලෝග්‍රෑම් 11කට වැඩි ප්‍රමාණයක්ද පොලිස් බහරයටගත් බවයි පොලිසිය සඳහන් කළේ. ඒ සමග සැකකරුවන් 105 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. නීති විරෝධී මත්පැන් බෝතල් 777ක්, ගෝඩා බැරල් 26ක්, අයිස් ග්‍රෑම් 8ක් ඇතුළු මද්‍රව්‍ය අත්අඩංගුවට ගැනීමට පොලිසියට හැකි වුණා. මේ අතර කේරළ ගංජා කිලෝග්‍රෑම් 10
දහයකට වැඩි ප්‍රමාණයක් සහ පුද්ගලයෙකු අත්අඩංගුවට ගැනීමට හැකි වුණා. ඒ වෙල්ලම්පිටිය රණපුර මාවත ප්‍රදේශයේදී වයස අවුරුදු 41ක වෙල්ලම්පිටිය ප්‍රදේශයේ පදිංචි කරුවෙකුයි මෙලෙස අත්අඩංගුවට ගෙන ඇත්තේ. දේශපාලන වේදිකාවේ මේ දිනවල විවිධ යෝජනා මෙන්ම චෝදනාද අසන්නට ලැබෙනවා. ඒ සඳහා වෙන් වූ 2020 ජනමතයයි මේ. මේ පනාච් සභා මැතිවරණ මේ විදියට අවුලක් ඇති කෙරුවේ මගේම ආණ්ඩුවේ අගමැතිවරයා සහ ඇමතිවරු කීප දෙනෙක් රනිල්ලට වැරදුනා. එයාලා හිතුවා එයාලට ඕනේ විදියෙ මිනිහෙක් මම මොකද මම පොළොන්නරුවේ වන්නියනේ. එයා හිතුවා ඒගොල්ලන්ට ඕනේ විදියට මාව කරකවන්න පුළුවන් කියලා. ඒගොල්ලන්ට ඕනේ විදියට මාව කරකවන්න පුළුවන් උනේ නැහැ. මම ඒගොල්ල කරකෙව්වා. ජනාධිපතිවරයා එක පක්ෂයක්. රටේ අගමැතිවරයා තවත් පක්ෂයක්. වුණොත් රට විනාශයි. ඇත්තම කියල මෛත්‍රීපාල මුලදී බොහොම සහෝදරත්වයේ වැඩ කෙරුවේ රනිල් වික්‍රමසිංහගේ අගමැති කම දෙනකොට UNP එකේ නීතිය මන්ත්‍රීවරු 40යි. කවුද 40ක් තියාගෙන අගමැති කම දෙන්නේ? ඒ හොඳ හිත බඳුන් කරේ විනාශ වුණා. එදා ඉඳලා මෛත්‍රීපාලයි රනිල්ුයි කැබිනට් එකේ හැමදාම වලි. කැප්ටන් තෝරලා තියෙන ටීම් එකේ මැච් එක ගහන්න ටීම් එක තෝරන මැතිවරණේ මේ. පහුගිය කාලේ හිටියා කැප්ටන්ුයි වයිස් කැප්ටන්ුයි. ඒ දෙන්නා කරපු දේ ටීම් එක දන්නේ නැහැ. ටීම් එක කරන දේ ඒ දෙන්න දන්නේ නැහැ. කැප්ටන් කරන දේ වයිස් කැප්ටන් දන්නෙත් නැහැ. දැන් එහෙම නෙමෙයි. කැප්ටන්ුයි වයිස් කැප්ටන්ුයි දෙන්නම එකයි. මම හිතනවා හොඳ ටීම් එකක් තෝරලා දෙන්න තමයි ජනතාවට තියෙන්නේ. සමගි ජන බලවේගය දවසෙන් දවස ජනතාව ඒක රාසි වෙන මා ජන රැල්ලක් ජන ගංගාවක් බවට පත් වෙලා තිබෙනවා. බොරු මේ සීනි බෝල දෙනවනේ දැන් එකට හිටපු අයට ජනාධිපතිවරණය දිනා ගන්න බැරුණාම වෙන්නුනාම කොහොමද දිනන්නේ? ඒක අමූලික බොරුවක්. රටේ ජනතාව සජිත් මහත්තයාව ප්‍රතික්ෂේප කෙරුවා. තුමාට තාම අධ්‍යක්ීම් නැහැ. තුමාට තාම මේ රට පාලනය කරන්න තරම් පෞරුෂත්වයක් නැහැ. මට වෙච්ච අසාධාරණේ ගැන ඔබ සියලු දෙනාම දන්නවා. එදා නෙළුවෙන් ගත්ත ඡන්දවලට නෙළුවෙම එක්කෙනෙක් ඇවිල්ලා නෙළුවා කියලා මම දන්නවා. කවදාවත් ඒකට සමාවක් ලැබෙන්නේ නැහැ මේ ජනතාවගෙන්. ක්‍රිකට් කණ්ඩායමකට ආපු ගමන් අවුරුදු 18 දී මමත් කිව්වා නම් මට 19 දී නායකත්වය වෙන ඕනි කියලා. මගෙත් ඔළුව හොඳ නැහැ කියනවා. ඒව කල් නා එනකන් ඉන්න ඕනි. සජිත් ප්‍රේමදාස මහත්තයා ටික දවසක් ඉරසුවා නම් එතුමාට උරුමෙද කරුමෙද කියන එක මට තේරෙන්නේ නැහැ. මේ අතේ තිබ්බ නායකත්වයක් එතුමා නැති කරගෙන මේ පක්ෂය විනාශ කරන්න හදනවා. මේ පක්ෂය කඩන්න හදපු මේ පක්ෂය විනාශ කරන්න හදපු හැම කෙනෙක්ම විනාශ වුණා මිසක් පක්ෂය විනාශ කරන්න හම්ුනේ නැහැ. රනිල් වික්‍රමසිංහ මැතිතුමාගෙන් පස්සේ කාටද මේක උරුම? ඉවසන්න දෙයනේ. ඉවසීම නැත්තම් වෙන දෙයක් කරන්න පටන් ගන්න කලුකුල් ටිකක් හදාගෙන කෙහෙල් කොටුවක් දාගෙන කුකුල් කොටුවක් දාගෙන පහුගිය අවුරුදු 5ක් 4ක් මොකද්ද කරේ? ඒගොල්ලෝ ජනතාවගේ ජනවරමට ගරු කළේ නැහැ. ජනවරමට පහින් ගැව්වා. එහෙම කරලා වසර 4මාර්ග කාලයක් නිකම්ම නිකම් අපතේවා නාස්ති කළා. ඒතර එහෙම පක්ෂයක් ආයි ඡන්දිල් නම් ජනතාවගෙන් බලය දෙන්න කියලා අපි තන එක දෙවන්ත විහිළුවක්. හැම කෙනාම බලාපොරොත්තුව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට ඉදිරියේදී රට පාලනය කිරීමට තමුගේ ශක්තිය දෙන්න. ඉවගේ මේ රටේ ඡන්දදායකින්ගේ බලාපොරොත්තුවත් ඒ ජනාධිපතිතුමාට ශක්තියක් වන විදිහට මේ මන්ත්‍රීවරුන් පත් කරන්න. හැම වෙලෙම රටේ ජනතාව කියන්නේ උගත් බුද්ධිමත් මිනිස්සු පාර්ලිමේන්තුවට යවන්න කියලා. මනාප හිඟා කෑමට හුඟක් අය එනවා. වැඩක් කළා උපයා ගන්න නැති අය තමයි හිඟා කන්නේ. ඉතින් මට හිඟා කන්න උවමනාවක් නෑ මනාප. තමුන්නාන්සේලා අමතක නොකර සේවය කරන අය කවුද කියලා ඔයලා එයාට ඡන්දේ දෙන්න. අපි ඉන්නේ නැති බැරි කමක එක්ක අපේ මිනිස්සුන්ට ආදායමක් නැහැ නැත්නම් අපිට ලැබෙන ආදායම ප්‍රමාණවත් නැහැ. මේ ප්‍රශ්නෙට උත්තරයක් හදාගන්න වෙනවා මුලින්ම ලෝකයේ සමස්ත කුරුඳු වෙළඳ වලින් 70%යි දී ලංකාවට. හැබැයි අපි දුප්පත්. අපි අවුරුදු 180ක් තිස්සේ අපේ කිරිවත්තේ කිරි කපනවා. අපේ කකුලේ තියෙන රබර් සරප්පු අපේ නෙවෙයි. අපේ දරු බඩවුන්ගේ පෙන්සල් පෙට්ටියේ තියෙන මකන කෑල්ල අපේ නෙවෙයි. කරුතර 1261000 මිනිස්සු ඉන්නවා. කරුතර මිනිස්සුන්ගේ කකුල් වලට සරප්පු හැදුවා. කරුතරට රබර් වලින් ආර්ථිකයක් හදන්න පුළුවන්. මාර්ක රිය අනතුරක් සිදු කිරීම සම්බන්ධයෙන් අත්අඩංගුවටගත් ක්‍රිකට් ක්‍රීඩක කුසල් මෙන්ඩිස් පානදුර මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිත බව පොලිස් මූලස්ථානය නිවේදනය කරනවා. පානදුර උතුරු පොලිස් වසමේ පරණ ගාලුපාර හොරේතුඩුව ප්‍රදේශයේදී මෙම අනතුර සිදු වුණේ. ඒ අදාළියම පහට පමණ මොරටුව සිට පානදුර දෙසට ධාවනය වූ ක්‍රිකට් ක්‍රීඩක කුසල් මෙන්ඩිස් ධාවනය කළ මෝටර් රථයේ පාපදිකරුවෙකු ගැටි අනතුරට ලක් වුණා.
අනතුරෙන් තුවාල ලැබූ පාපැදිකරු පානදුර රෝහලට ඇතුළත් කිරීමේදී මියගොස් ඇති බවයි පානදුර උතුර පොලිසිය සඳහන් කළේ. මියගොස් ඇත්තේ ගොරකපොළ පානදුර උතුර ප්‍රදේශයේ පදිංචි 64 හැවිරිදී පුද්ගලයෙක්. මෘත ශරීරයේ පශ්චාත් මරණ පරීක්ෂණය සඳහා පානදුර රෝහලේ මෘත ශරීරාගාරයේ තැන්පත් කර තිබෙනවා. පානදුර උතුරු පොලිසිය සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර විමර්ශන සිදු කරනවා. දේශපාලනය පිළිබඳ දැනුවත්ව සිටින වත්මන් ජනතාව රටට වැඩදායක පුද්ගලයන් තෝරාපත් කර ගැනීමට මූලිකත්වය දෙනු ඇතැයි ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නායක අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. හම්බන්තොට මැදබුලනදී පැවති ජන රැලියක් අමතමිනුයි අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියේ. උතුරු නැගෙනහිර ප්‍රකාශිත ඡන්ද ප්‍රමාණයේ දේශ බලා පරාජය පිළිගෙන ගෙදරගිය යුගයක්ද තමන් පසු කර ඇති බව අග්‍රාමාත්‍යවරයා සිහිපත් කළා. උතුරු නැගෙනහිර ඡන්දවලින් පමණක් ජනාධිපතිවරයෙකු බිහි කළ හැකි යැයි වූ මතය බිඳහැලීමට ජනතාව පසුගිය ජනාධිපතිවරණයේදී කටයුතු කළ බවද මහින්ද රාජපක්ෂ මහතා පෙන්වා දුන්නා. මෙහිදී අදහස් දැක්වූ අමාත්‍ය චමල් රාජපක්ෂ මහතා මම වාරි මාර්ග අමාත්‍යවරයා හැටියට ඉන්නකොට එදා ජනාධිපතිතුමා මහින්ද මහත්තයා ප්‍රධාන වශයෙන් කිව්වේ නිල් වළාගමේ ජලය ගිරුවාපත්වට ගෙනල්ලා මේ ජනතාවට පිරිසිදු වතුර ටිකක් පොඩ්ඩක් සලස්සන්න කියලා. ඒ සඳහා අවශ්‍ය ශක්්‍යතා අධ්‍යයනයක් සැල්ල කළා. ඊටත් අමතරව ඉංගගේ වගේ ගිරුවාපත්වට ගිහින් චලසුම් කරලා අවශ්‍ය මුදල් ප්‍රතිපාදන සාගෙන 2014 වෙනකොට වැඩේ කරන්න කොන්ත්‍රාත් බාර දීලා තිබුණා. 2015 UNP ආණ්ඩුව බලයට ගත්තා. නිල්වලා ගින් ජලය ගිරුවාපත්වට ගිහින් වැඩ ටිකට නැවැත්තුවා. මේ ප්‍රමාදය නැත්තම් තමුන්වහන්සේ දැස්සේම දිනකටම අද හොඳ පිරිසිදු පානීය ජලය තමයි බොන්නේ. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පොළොන්නරුව ප්‍රදේශයේ අද සංචාරයක නිරත වුණා. පොළොන්නරුව අරලගන්විල කලුකැලේ ප්‍රදේශයේ පැවති ජනහමුවකට එක් වූ ජනාධිපතිතුමා ප්‍රදේශයේ ගොවි ජනතාවගේ ගැටලු පිළිබඳ විමසා බැලුවා. ජනතාව සමග සුහද කතාවහකද ජනාධිපතිතුමා නිරත වුණා. අපි ආදරේ අපි තම සාමාන්‍ය මිනිස්සු සාමාන්‍ය මිනිස්සු දුක අඳුනන අපි සම්බේ දෙන්නේ ඔබතුමාට ජනාධිපති එක්කම ආදරණීය මාකින් දකින්න හරි වටිනවා. මෙම හමුවට හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන රොෂාන් රණසිංහ සහ සිරිපාල ගම්ලත්තන මහතුරුන්තුළු පිරිසක් එක්ව සිටියා. හිටපු පළාත් සභා මන්ත්‍රී එම්.කේ. සිවාජලිංග මහතා වැල්වැටිතුරේ පොලිසිය විසින් අද උදෑසන අත්අඩංගුවටගෙන තිබෙනවා. 2018 වසරේ මහවිරු සැමරුම් සිද්ධියක් සම්බන්ධයෙන් පේදුරුතුඩුව මහේස්ත්‍රාත් අධිකරණයේ විභාගවන නඩුවකට අදාළවයි ඔහු අත්අඩංගුවටගෙන තිබෙන්නේ. ඒ පේදුරුතුඩුව මහේස්ත්‍රාත් අධිකරණයේ නිකුත් කළ වරින්තුවකට අනුවයි. අම්මාන් කෝවිල් අඩි ප්‍රදේශයේ පිහිටි ඔහුගේ නිවසේදී මෙලෙස සිවාජලිංග මහතා අත්අඩංගුවටගෙන තිබෙනවා. ඔහු පේදුරුතුඩුව මහේස්ත්‍රාත් අධිකරණය වෙත ඉදිරිපත් කිරීමට නියමිතයි. උතුරු පළාත් සභාවේ හිටපු මන්ත්‍රීවරයෙකු වන එම්.කේ. සිවාජලිංග මහතා අද දින වැල්වැටිතුරේ පොලිසිය මගින් අත්අඩංගුවට ගනු ලැබුවා. 2018 වර්ෂයේ මහවිරු සැමරුමකට අදාළව ත්‍රස්තවාදී වැළැක්වීමේ තාවකාලික විධිවිධාන පනත යටතේ පේදුරුතුඩුව අධිකරණයේ පැවැත්වෙන නඩු කටයුත්තකට අදාළව එම අධිකරණයෙන් නිකුත් කළ වරෙන්තුවක් මත ඔහු අද දින අත්අඩංගුවට ගනු ලැබුවේ. අද දින ඔහුගෙන් ප්‍රකාශ සටහන් කිරීමෙන් අනතුරුව අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතව තිබෙනවා. නාවික හමුදාවේ කොරෝනා ආසාදනයන් සම්පූර්ණයෙන්ම තුරන් කිරීමට කෙටි කලක් තුලදී හැකිවන බව නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශක ලුතිනන් කමාන්ඩර් ඉසුරු සූර්යබණ්ඩාර මහතා පවසනවා. ගත වූ පැය 24 තුළ නායක හමුදාවේ COVID-19 ආසාදිත නායක හමුදා පුද්ගලයන් තවත් 4 දෙනෙකු රෝහල් වලින් සුව ලබා පිටව ගොස් තිබෙනවා. ඒත් සමගම සුව වූ මුළු සංඛ්‍යාව 883 දක්වා හෙළ ගොස් තිබෙනවා. ඒ වගේම තවත් COVID-19 ආසාදිත නායක හමුදා පුද්ගලයන් 21 දෙනෙකු රෝහල් ප්‍රතිකාර ලබනවා. තාමත් කෙටි කලක් තුළ ඔවුන් සුව ලබා පිටවයි කියලා අපි විශ්වාස කරනවා. කොරෝනා අවදානම තවමත් සමාජයෙන් මුළුමනින්ම පහව ගොස් නැති බව ජාතික බෝවන රෝග විද්‍යායතනයේ විශේෂඥ වෛද්‍ය ආනන්ද විජේවික්‍රම මහතා පවසනවා. දැනට රෝහල් ගත වී සිටින කොරෝනා රෝගීන්ගේ සංඛ්‍යාව විශාල අඩුවක් දක්නට ලැබෙනවා. ඒ වගේම දැනට රෝගීන් අලුතෙන් වාර්තා වීම සිදුවන්නේ පිටරටින් පැමිණෙන අයගෙන් තමයි. නමුත් එසේ පැමිණෙන අය මගින් සමහර විට මේ තත්ත්වය සමාජයට යාමේ
දෙකට තිබෙනවා. ඉතින් එවැනි රෝගියෙකු යම් කිසි ආකාරයකින් වැඩි මිනිසුන් පිරිසක් ගැවසෙන ස්ථානයක සිටියොත් ඔවුන්ගෙන් අනිත්‍යයට මේක විශාල වශයෙන් පැතිරීමේ ඉඩකඩ තිබෙනවා. ඒ නිසා තමයි සෞඛ්‍ය අමාත්‍යාංශය මගින් නිර්දේශ කළා තියෙන්නේ මේ පොදු රැස්වීම් වැනි දේවල් තාමත් අඩු සංඛ්‍යාවක් සහභාගී කරගෙන කරන්න ලෙස. මෙරටදී හමු වූ මුළු කොරෝනා ආසාදිතයන් සංඛ්‍යාව 274ක් බවයි සෞඛ්‍ය ප්‍රවර්තන කාර්යාංශය නිවේදනය කළේ. මෙවන විට පුද්ගලයන් 178 දෙනෙකු කොරෝනා ආසාදනය වීමෙන් රෝහල්ගතව ප්‍රතිකාර ලබනවා. සම්පූර්ණ සුවය ලැබූ කොරෝනා ආසාදිතයන් සංඛ්‍යාව 1885ක්. වෛද්‍ය අධීක්ෂණ යටතේ කොරෝනා බවට සැක සහිතව තවත් 46 දෙනෙකු රෝහල්ගතව සිටිනවා. විදේශගත ශ්‍රී ලාංකිකයන් මෙරටට ගෙන්වා ගැනීමේ වැඩපිළිවෙල යටතේ බහරෙන් සිට තවත් කණ්ඩායමක් දිවයිනට පැමිණියා. අදාළුවම UL 202 දරන ගුවන් යානෙන් බහරෙන් සිට ශ්‍රී ලාංකිකයන් 286 දෙනෙකු මෙරටට පැමිණ තිබෙනවා. ගුවන් තොටුපළේදී PCR පරීක්ෂණ සිදු කිරීමෙන් පසු ඔවුන් නිරෝධායන මධ්‍යස්ථානය කරා රැගෙන යාමටයි කටයුතු කෙරුණේ. මේ අතර දියගම ක්‍රීඩා සංකීර්ණයේ ක්‍රියාත්මක නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායන වූ පුද්ගලයන් 28 දෙනෙකු සිය නිරෝධායන කටයුතු අවසන් කර නිවෙස් බලා පිටව ගියා. ඉන්දියාව, එංගලන්තය, ඩුබායි සහ කෙන්යා ආදී රටවලින් පැමිණි කණ්ඩායමකුයි මෙලෙස නිරෝධායනට ලක් වූයේ. දින 14ක කාලයක් සිය නිරෝධායන අවසන් කිරීමෙන් පසු ඔවුන් පිටව ගියා. ශ්‍රී ලංකා යුද හමුදා ඉංජිනේරු සේවා බලකාය ඔවුන්ට අවශ්‍ය පහසුකම් සපයා තිබුණා. ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ වැඩිමහල් පුත්‍රයාගේ පෙම්වතියට වෛරසය ආසාදනය වී ඇති බව දවල මන්දිරය නිවේදනය කරනවා. එහෙත් ට්‍රම්ප්ගේ පුත්‍රයාට වෛරසය ආසාදනය වී නැහැ. ඒත් සමගම ජනාධිපතිවරයාගේ ආරක්ෂාව දැඩි කර තිබෙනවා. කෙසේ වුවද එරට ආසාදිතයන් සංඛ්‍යාව වාර්තාගත ලෙස ඉහළ යමින් තිබුණද සති අන්තයේදී ෆ්ලොරිඩා ජනතාව වෙරළ තීරයන් වෙත ඇද යන ආකාරය දක්නට ලැබුණා. ෆ්ලොරිඩා පොලිසිය මුහුණු ආවරණ පැළඳීමට සහ පුද්ගල දුරස්ථභාවය තබා ගැනීමට ජනතාව උනන්දු කළ බවයි වාර්තා වන්නේ. COVID-19 හෙවත් නව්‍ය කොරෝනා වෛරසය මේවන විට ලෝපුරා 1,13,86,433 දෙනෙකුට ආසාදනය වී තිබෙනවා. සුවය ලබා ඇති රෝගීන් සංඛ්‍යාව 64,45,57ක්. වෛරසය ආසාදනය වීමෙන් මරණ 533,580ක් වාර්තා වනවා. රටවල් හා ස්වයංපාලන ප්‍රදේශ 213ක වෛරසය ව්‍යාප්ති වී ඇති බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය පවසන්නේ. මාස 3කට පසු පළමු වරට බ්‍රිතාන්‍යයේ රාත්‍රි අවන්හල් විවෘත කිරීමට අවසර ලබා දී තිබෙනවා. අද දිනේ සිට කොණ්ඩා කපන ස්ථානද විවෘත කර ඇති බවයි වාර්තා වන්නේ. මේ අතර කොරෝනා වෛරසය හා සටන් වදින සෞඛ්‍ය සේවකයන්ට උපහාර පිණිස බ්‍රිතාන්‍ය අග්‍රාමාත්‍ය නිල නිවස නිල් පැහැයෙන් වර්ණ ගන්වා ඇති ආකාරය මාධ්‍ය වාර්තා කළා. බ්‍රිතාන්‍ය සෞඛ්‍ය සේවයේ 72 සංවත්සරයේදී තිබුණේද ඊයේ දිනටයි. පොදු ස්ථානවලදී මුහුණු ආවරණ පැළඳීම අනිවාර්ය කිරීමට ගෙන ආ යෝජනාව තම නිෂේධ බලය යොදා ගනිමින් ඉවත් කිරීමට බ්‍රසීල ජනාධිපති ජේර් බොල්සනාරෝ කටයුතු කර තිබෙනවා. වෛරස ව්‍යාප්තිය සම්බන්ධයෙන් ජනාධිපතිවරයා වගකිව යුතු බවයි එරට සෞඛ්‍යාංශ පවසන්නේ. ගත වූ පැය 24ට පමණක් ආසාදිතයන් 35,035ක් වාර්තා වී ඇති අතර ඊයේ දිනේට වැඩිම මරණ සංඛ්‍යාවක් වාර්තා වූ රටවන්නේද බ්‍රසීලයයි. මෙක්සිකෝවෙන් වාර්තා වන කොරෝනා මරණ සංඛ්‍යාව ප්‍රංශයේ මරණ සංඛ්‍යාවද අභිබවා ගියා. ඒ අනුව වැඩිම මරණ සංඛ්‍යාවක් වාර්තා වන රටවල් අතර පස්වන ස්ථානයට මෙක්සිකෝ පැමිණ තිබෙනවා. ගත වූ පැය 24ට එරටින් වාර්තා වූ මරණ සංඛ්‍යාව 634ක් වන අතර සමස්ත ආසාදිතයන් සංඛ්‍යාව 250,000 ඉක්මවා ඇති බවයි වාර්තා වන්නේ. කෙසේ වුවද මරණ සහ ආසාදිතයන් සංඛ්‍යාව නිල වාර්තාවලට වඩා ඉහළ අගයක් ගනු ඇති බවට එරට රජය අනතුරු අඟවනවා. සංවිධානාත්මක අපරාධ කල්ලි සමාජිකයෙකු වන අංගුඩ ලොක්කා නැමැත්තාගේ සමීපතම ගෝලයෙකු වන බතරමුල්ලේ බන්ටි නැමැත්තා පොලිසිය විසින් අත්අඩංගුවටගෙන තිබෙනවා. හෙරොයින් ප්‍රවාහනය කරමින් සිටියේදී බතරමුල්ලේ බන්ටි නැමැති මෙම අපරාධකරු අත්අඩංගුවටගත් බවයි පොලිසිය සඳහන් කළේ. තලංගම ප්‍රදේශයේදී මෙම අත්අඩංගුවට ගැනීම සිදු වුණා. මගී බස් රථවල තොරතුරු ඇතුළත් ජංගම දුරකථන යෙදුමක් හඳුන්වා දීමට මගී ප්‍රවාහන කළමනාකරණ අමාත්‍යාංශය කටයුතු කර තිබෙනවා. මයිබස් LK නමින් මෙම ජංගම දුරකථන යෙදුම මේ වන විටත් සකස් කර අවසන්. ලබන අඟහරුවාදා එය ජනගත කිරීමට කටයුතු කරන බවයි මගී ප්‍රවාහන කළමනාකරණ අමාත්‍යාංශය පවසන්නේ. ජාතික ගමනාගමන කොමිසමේ කළමනාකාර සහකාරවරයෙකු ලෙස කටයුතු කරන තරුණ උපාධිධරයෙකු වන නුවන් සෙනවිරත්න මහතා මෙම යෙදුම නිර්මාණය කර තිබීම විශේෂත්වයක්. කොමිසමේ කිසිදු මුදලක් ලබා නොගනිමින් ඒ සිදු කර ඇති බවයි මගී ප්‍රවාහන කළමනාකරණ අමාත්‍යාංශය සඳහන් කළේ. COVID-19 වසංගතය නිසා නිවසේ සිට සේවය කිරීමට ලැබුණු අවස්ථාව භාවිත කරමින් නුවන් සෙනවිරත්න මහතා මෙම යෙදුම සකස් කර තිබෙනවා.
බස්රථයක ආරම්භය සහ ගමනාන්තය දැක්වෙන වේලාවන් බස් ගාස්තු තමන් ගමන් කිරීමට අපේක්ෂා කරන බසය අදාළ මොහොතේ පවතින ස්ථානය ආදිය මෙම යෙදවීමෙන් දැනගැනීමට අවස්ථාව සැලසෙනවා. ඊට අමතරව බස්රථ සම්බන්ධයෙන් පැමිණිලි ඉදිරිපත් කිරීමටද එය යොදාගත හැකි. එමෙන්ම කාඩ්පත් මගින් ගෙවීමට පහසුකම් සැලසීමටද යෙදවීම භාවිත කළ හැකි. ඒ සමගින් ස්වාධීන රූපවාහිනී දහවල් 12 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයේ නිමාවට පත්වනවා. සුබ දවසක්.